ඇයි? ඈ? මොනවද ඕනේ? ඇහුන්නේ? නෑ මොන හරි කමක් නෑ කිව්වා. මොන හරි කමක් නෑ කියන්නේ? සල්ලි? එහෙමද? සල්ලිද ඕනේ? හරි කමක් නෑ කන්න. කෑවද? කන්න හරි කමක් නෑ. කාලාද ඉන්නේ? කය නෑ පුතේ කන්න නෑ ඉන්නේ. ඇයි? පාරේ. පාරේ ඉන්නේ ඇයි? හේතුවක් නෑ. හේතුව මොකද්ද පාරේ ඉන්නේ? සලකන්න කෙනෙක් නෑ. සලකන්න කෙනෙක් නෑ. ඇයි මේ ළමයි? ඈ? ළමයි කෝ? වැඳලා වුණාට අපි මහත්තුරු නෑ. මහත්තුරු නෑ? නැන්දම්ම ගෙදරට බාරගන්නේ නෑ. එහෙමද? ඔව්. ජීවිතේ හරි අමාරුයි නේ. ඈ. කාලත් නෑ. තව සල්ලි නෑ පුතේ. සල්ලි ටිකක් හම්බුනේ නැද්ද? සල්ලි ටිකක් හම්බුනේ නැද්ද? පුතේ මේ උදේ ඉඳලා ඒක කන්නේ නෑ කොහොමවත් අඩු වෙන්න ඉන්න බැරි වුණාද? එහෙමද? කැස්ස මොකද කැස්ස? පුතේ සනීප නෑ අපි. සනීප නෑ? ඔව් සතිය. එහෙමද? සල්ලි ටිකක් දීලා යන්න. ඈ? සල්ලි ටිකක් දීලා යන්න. මහත්තයාට හුදු කලක් එනවා මහත්තයෝ. එහෙමද? සල්ලි ටිකක් දෙන්න. ඈ? සල්ලි හම්බුනාම හතුරු වෙයිද? සල්ලි හම්බුනාම හතුරු වෙයිද? මහත්තයෝ හතුරු වෙයි. නැතුව ඉන්නේ. සල්ලි නැතුව ඉන්නේ නේ. සාමාන්‍යයෙන් හම්බෙලා තියෙන ලොකුම ගාන කීයද? හම්බෙලා තියෙන ලොකුම ගාන කීයද? මහත්තයාට කමක් නෑ. නෑ මං අහන්නේ ඔයාලට හම්බෙලා තියෙන ලොකුම ගාන කීයද? මට දැන් පාරේ හිටියට වැඩි එකක් හම්බෙන්නේ නෑ. ඈ? රුපියල් 50ක් කියලා තමයි ඔය දීලා යන්නේ. ඔයාට මං දෙන්නම් 10,000. මගේ මහත්තයාට බුදු බවත් එක්ක දැන් අනිත් ජාතියට හොඳ තැනක ඉපදිච්ච අතෙක්. ආ හරි හරි හරි. බුදු බවත් එක්ක මගේ දරුවෙක් වගේ මහත්තයා. ආ තියාගන්න හොඳේ. හරි බුදු සරණයි ඈ. බුදු සරණයි. හරි යනවා. හරි. හරි.